අද මහා සෑයේ මල් පූජාවක් අපට. තමා මහා සෑය හැමෝම පින් දැක බලාගෙන පින් රැස් කරගන්නට වන්දනාමාන කරගෙන, මොකද මේ සංසාර භවයේදී අපිට මේ වඳින පුදන දේවලුයි අපි කරන හැම දෙයක්ම විතරයි මේ සංසාරේ අපිට ඉතුරු වෙන්නේ. සතරවරන් දෙවි දේවතා උන්වහන්සේලා ආරක්ෂා කරන්නා වූ මේ මහා සෑයේ පින මේ රටේ ඉන්න අයටත් මේ ශ්‍රී ලංකා වාසී සියලුම දෙනාටත් අනුමෝදන් වේවා. අනුමෝදන් වෙලා අනන්ත වූ මේ සංසාර බියකරු සසරෙන් එතෙර වෙලා මේ සම්බුද්ධ ශාසනයම නිවන් දකින්නට හැකි වේවා. තියෙන කරදර බාධක ලෙඩ රෝග දෝෂ අන්ධකාර බලපත්‍ර දෝෂ අන්ධකාර හැම දෙයක්ම දුරු වේවා. අද මේ පූජාවට සෑහෙන දෙනෙක් ඇවිල්ලා ඉන්නේ. ඉතින් හැමෝටම පින් සිද්ධ වෙන්න ඔබ හැමෝම බලන්න කාට හරි මොන හරි ප්‍රශ්නයක් හරි යම් කිසි දෙයක් හරි විසඳ ගන්න තියෙනවා නම් මේ මහා සෑය අනුවසින් සතරවරන් දෙයියන්ගේ අනුවසෙන් කළු බණ්ඩාර දේවතාවුන් වහන්සේගේ අනුවසෙන් මේ හැම දෙයක්ම දුරු කරලා දෙනවා. බාරහාර වෙන්න කතා කරන්නට 070 90 46 384.